සාදරයෙන් පිළිගන්නවා අපගේ නාලිකාවට. අදත් ඔබේ දැනුම ඉහළ නැංවීමට මම සූදානම්. ඔබ දන්නවද? විද්‍යාඥයින් විසින් පෘථිවියේ ජීවය අවසන් වීමට හේතු විය හැකි ක්‍රම කිහිපයක් පැහැදිලි කර ඇත. ඒ අතර උල්කාපාතයක් කඩා වැටීම, ගෝලීය වසංගතයක් පැතිරීම, න්‍යෂ්ටික යුද්ධයක් ඇතිවීම, රසායනික අවි ප්‍රහාරයක් මගින් හා සුපිරි ගිනි කන්දක් පිපිරීම වැනි ක්‍රම රාශියක් තිබේ. මින් උල්කාපාතයක් කඩා වැටීම ආදිය කලින් නිරීක්ෂණය කළ හැකි බැවින් ඒවා සාමාන්‍යයෙන් නොසලකා හැරිය හැකියි. ඒ අනුව මෙහි ඇති කරුණු අතරින් සිදුවීමට වැඩිම ඉඩක් ඇත්තේ සුපිරි ගිනි කන්දක් පිපිරීම නිසා ඇතිවන ලෝක විනාශයකි. මීට හේතුව වන්නේ මෙලෙස පිපිරීමට හැකි සාමාන්‍ය ගිනිකඳුවලට වඩා අති විශාල විදාරණ බලයක් ඇති සුපිරි ගිනිකඳු රැසක් පෘථිවිය පුරා සක්‍රියව දැනටත් ක්‍රියාත්මක වෙමින් තිබීමයි. හමුවෙමු තවත් වීඩියෝවකින්.